මං ඔයාගෙන් දෙයක් අහන්නද? ඒ බැඳීම අත්හැරුණු එක ගැන ඔයාට තාමත් දුකයි නේද? ඒක එහෙම තමයි. තමන්ගේ හදවත පුරාවටම දැනුණු මනුස්සයව අමතක කරන එක මේ ලෝකෙ කිසිම මනුස්සයෙක්ට ලේසි නෑ. මං දන්නවා ඔයා අයිතියක් ගැන පුංචිම බලාපොරොත්තුවක්වත් නැතුව හුස්මටත් වඩා එයාට ආදරය කරන්න ඇති. ඔයාට රිදෙන බව දැන දැනම එයාගේ ජීවිතය ලස්සන කරන්න ඔයා මහා හුඟක් මහන්සි වෙන්න ඇති. හුස්මක් ගානෙම ඔයාව රිද්දන සමහරක් දේවල් මුළු ලෝකෙම්ම හංගගෙන එයාගේ ගෞරවය පරිස්සම් කරනවා ඇති. එයාගේ මතක වලින් ඔයාගේ පපුව බර වෙලා යද්දිත් අදටත් ඔයා ඒ ආදරය මත්තෙම ජීවත් වෙනවා ඇති. අවසානයේදී ඔයාගේ හදවත දරුණු විදිහට බිඳිලා යද්දිත් එයාගේ ජීවිතය ඇතුලේ මල් පිපෙන්න කියලා විතරක්ම ප්‍රාර්ථනා කරනවා ඇති. ඔයා දන්නවද? එහෙම ආදරය කරන මිනිස්සු තමයි ආදරය කියන්නේ මොකක්ද කියලා හරියටම දන්නේ. ආදරේ ඇතුලේ බිඳුණු මනුස්සයෙක් වෙන එක ඇත්තටම ආශිර්වාදයක්. දැන් ඔයා දන්නවා එක හිතක් මැද්දේ මැරෙනකල්ම ජීවත් වෙන්න. ඔයාට කොයිතරම් රිදුනත් අල්ලගත්ත අත අත නෑර ඉන්න. හදවත ඇතුලෙන් ඔයාව මැරිලා යද්දිත් ලෝකෙට පේන්න හිනා වෙලා ඉන්න. ඉතින් ජීවිතේ ලස්සනම පාඩම ඔයාට කියලා දුන්න ඒ මනුස්සයාට හදවතින්ම ආශිර්වාද කරලා දැන් ඔයා නවතින්න.